හෝමගම අපි එකනේ. එතකොට දෙකම නිකන් එක වගේ ඉන්න මං ඒක දැම්මේ නැහැ. බණ්ඩාරගම අපි එක දැම්මා. ආයෙ තියෙනවා ලයික් රියැක්ට් කරන්න තියෙනවා පෝස්ට් එකට. අපි ඒකට ගිහිල්ලා බලමු. මේකත් Facebook වැඩක්. මෙතනින් ලයික් එකක් දැම්මා. මේක ස්ක්‍රීන්ෂොට් එක ගත්තා. අපේ ඇප් එකට ගිහිල්ලා මම මෙතනින් ලයික් කරන්න තියෙන එකේ චූස් ෆයිල් එකට ගිහිල්ලා ස්ක්‍රීන්ෂොට් එක අරගෙන මේක සබ්මිට් කරනවා. හරිම ලේසි මේකේ වැඩ ටික කරගෙන යන එක. ඊට පස්සේ හાર્ට් රියැක්ට් එකක් දාන්න තියෙනවා. එතනටත් ගිහිල්ලා සෙට් ටාස්ක් ලින්ක් එකට ගිහිල්ලා මම මෙතනින් ටිකක් වෙලා මේ ලයික් බටන් එක ටච් කරන් ඉඳලා හાર્ට් රියැක්ට් එක දාලා මම මේකෙන් ස්ක්‍රීන්ෂොට් එක ගන්නවා. අරගෙන ඇවිල්ලා මම මෙතනින් චූස් ෆයිල් කියන එකට යනවා. ගිහිල්ලා ස්ක්‍රීන්ෂොට් එක අරගෙන සබ්මිට් කරනවා. එතකොට මට පුළුවන් මෙතනින් ඉමේජ් එක අප්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ටික වෙලාවකින් මගේ ඉමේජ් එක අප්ලෝඩ් වෙයි. ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ ස්පීඩ් එකත් එක්ක ඕක පොඩ්ඩක් පොඩි ඩිලේ එකක් තියෙන්න පුළුවන්. මං ඔයාලට පෙන්වන්න අවශ්‍යතාවය.